අයිබන් යනුනේ අපි ඊළඟ රිච්ඩඩ් පුවඩඩ් පාඩම්මලාවේ පාඩම්මන් කරන්න හිතාගෙන ඉන්නේ ඊළඟ පරිච්ඡේදය මොකක්ද? තමන්ගේම ව්‍යාපාරයක් පටන් ගබ්බු. මේකට එන්න කලින් මම අද දවසේ නෙමෙයි වීඩියෝ එක කරන්න ඊළඟට තියෙන වීඩියෝ එකේදී. හැබැයි මං හිතුවා ඔයගොල්ලන්ගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්න ඕනේ කියලා. මේක දැනගන්නම ඕනි කෙනෙක් ඉන්නවනම් රිච්ඩඩ් පුවඩඩ් පොත කියවලා ඉන්න පුළුවන්. එහෙම නැත්නම් මං ඊළඟ පාඩමේදී කියන්නම්. ඔයගොල්ලන්ගෙන් පොඩි ප්‍රශ්නයක් අහනවා. හැමෝම කමෙන්ට් කරන්න. බලමු අපි ඔයගොල්ලෝ මං දැකලා තිනා හුඟක් අඩු මං වීඩියෝ එකක් දැම්මම සාමාන්‍යයෙන් 60 දෙනෙක් විතර බලනවා පැයක් දෙකක් තුනක් ඇතුළත. ඔයගොල්ලෝ හැමදෙනාම කමෙන්ට් එකක් බලාපොරොත්තු වෙනවා මං මේ අහන ප්‍රශ්නට උත්තරයක් දෙන්න. අපි බලමු කාගේ උත්තරේ හරියයිද කියලා. ප්‍රශ්නේ තමයි මොකද්ද? ලෝක පුරාම දින විශාලම අවන්හල් ජාලාවක් වන මැක්ඩොනල්හි අයිතිකරු කවුද? කවුද අයිතිකරු? රේ කෝක්ට. රේ කෝක්ට තියෙන ප්‍රධානම ආදායම් මාර්ගය. එහෙනම් නැත්තම් එයාගේ ප්‍රධානම ව්‍යාපාරය මොකද්ද? දෙන්න උත්තරේ ඔයගොල්ලන්ගේ. රේ කෝක්ගේ මැක්ඩොනල්හි අයිතිකාරයාගේ ප්‍රධානම ආදායම් මාර්ගය, ප්‍රධානම ව්‍යාපාරය කුමක්ද? අපි ඊළඟ වීඩියෝ එකේදී මේකට උත්තරේ දෙන්නම්. තාමත් subscribe කරලා නැති අය ඉන්නව නම් subscribe කරන්න, bell icon එක click කරන්න, tag ගාලා මන් දාන වීඩියෝ එකක් ඔයාගේ phone එකට හරි laptop එකට හරි ගෙන්න ගන්න පුළුවන්. ඊළඟ වාඩමත් එක ඉක්මනට හම්බෙමු. බුදු සරණයි.